අද අපි බලමු ඔයාගේ ගිටාර් එකේ ෆ්‍රෙට්බෝඩ් එක නිවැරදි ආකාරයට ඔයිල් කරගන්න ක්‍රමය. අපි SLunprofessional. හරි. ඉතින් ඔයාගේ ගිටාර් එකේ ගිටාර් ෆ්‍රෙට්බෝඩ් එක ඔයිල් කරගන්න ඔයාලට පොඩි උපකරණ කිහිපයක් අවශ්‍ය වෙනවා. මුලින්ම මෙන්න මේ පොඩි රෙදි කෑල්ලක් අවශ්‍ය වෙනවා. මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක් තියෙනවා නම් වඩා හොඳයි. නැත්නම් ඉතින් කමක් නැහැ. ඊළඟට මේ ගිටාර් ෆ්‍රෙට්බෝඩ් එක ඔයිල් කරන්න කලින් මේකට ෆ්‍රෙට්බෝඩ් ඔයිල් ඇප්ලයි කරන්න කලින් මෙන්න මේ ෆ්‍රෙට්ස් වල තියෙන කුණු ජරාව අපි ඉවත් කරගන්න ඕනේ. ඉතින් අපිට ඒකට පුළුවන් මෙන්න මේ වගේ ෆ්‍රෙට්බෝඩ් ක්ලීන් එකක් යූස් කරන්න. අපි ක්ලීන් කරාට පස්සේ තමයි මතක තියාගන්න අපේ ෆ්‍රෙට්බෝඩ් ඔයිල් අපි ආලේප කරන්න. හරි. අපි එහෙනම් වැඩේට බහිමු. හරි. අපි එහෙනම් මුලින්ම අපේ ෆ්‍රෙට්බෝඩ් එක ක්ලීන් කරගෙන ඉමු. මම මේකට අද පාවිච්චි කරන්නේ F2000 අපේ Unprofessional ගිටාර් ක්ලීන් එක. මම මේකෙන් පොඩ්ඩක් මේකට ඇප්ලයි කරලා ක්ලීනින් ක්ලෝත් එකෙන් හොඳට මේක රබ් කරනවා. මෙන්න මේ ෆ්‍රෙට්ස් මේ කුණු දූවිලි ජරාව ඔක්කොම අයින් වෙන විදියට. අද අපි ඔයාලට පොඩි එක්සැම්පල් එකක් විදියට මුළු ෆ්‍රෙට් බෝඩ් එකටම ඔයිල් ඇප්ලයි කරන්න නැතුව අපි භාගයට විතරක් ඇප්ලයි කරලා ඩිෆරන්ස් එක සංසන්දනය කරලා බලමු. ඊට පස්සේ අපි වෙට් නොවුණු ඩ්‍රයි ක්ලෝත් එකකින් නැත්තම් මේක අනිත් පැත්තෙන් අපි මේකේ දෙන එක්සස් ක්ලීනර්ස් ඔක්කොම ටික අපි සුද්ධ කරලා අරින්න ඕනේ. හරිනේ. හරි දැනට මාට පොඩි ඩිෆරන්ස් එකක් පේනද මේ ෆ්‍රෙට්ස් දෙකේ. අපි මේ ෆ්‍රෙට්ස් ටික ක්ලීන් කරලා තියෙනවා. හැබැයි තාම ඔයිල් කරලා නැහැ. හැබැයි වම් පැත්ත ෆ්‍රෙට්ස් ටික තාම ක්ලීන් කරලත් නැහැ. ඔයිල් කරලත් නැහැ. රයිට්. අපි දැන් මේ ක්ලීන් කරගත්ත ෆ්‍රෙට්ස් ටික පොඩ්ඩක් වේලනකන් ඉඳලා අපි මේකට ඔයිල් ඇප්ලයි කරමු. හරි. මේකට ඔයිල් ඇප්ලයි කරන්න කලින් අපි ෆ්‍රෙට් බෝඩ් එක ගැන පොඩි සැලකිලිමත් භාවයක් තියෙන්න ඕන. අපි දැනගන්න ඕනේ මේ ෆ්‍රෙට් බෝඩ් එක කවදාද ඔයිල් අවසානට ඔයිල් කරේ නැත්නම් ඔයිල් කරලම නැද්ද? මේක අලුත් ෆ්‍රෙට් බෝඩ් එකද? මෙන්න මේ කාරණා පිළිබඳව. ඉතින් මේක අපේ Ibanez S270 ගිටාර් එක. මේක අපි කලින් ඔයිල් කරලා තියෙන ගිටාර් එකක්. ඒ නිසා අපි මේකට ඇප්ලයි කරන්න අපි අද තෝරගත්ත මෙන්න මේ 92 Express ගිටාර් ෆ්‍රෙට් බෝඩ් කන්ඩිෂනින් ඔයිල් එක. හරි. මෙහෙම හිතමුකෝ දැන් ඔයා කවදාවත් ගිටාර් ෆ්‍රෙට් බෝඩ් ඔයිල් කරලම නැහැ කියලා. එහෙනම් අපි ඔයාලට highly recommend කරනවා ඔයා මේ 91 original formula එක ගන්න. මොකද ඒක ඇප්ලයි කරලා ඔයා අඩුම තරමේ දවස් දවසක් හෝ දවස් දෙකක් 24-48ක්වත් තියන්න ෆ්‍රෙට් බෝඩ් එකට හොඳට ඔයිල් ඇබ්සෝබ් කරගන්න. ඉතින් මේක කලින් ඔයිල් කරලා තියෙන නිසා අපි අද යූස් කරන්නේ 92 අපේ ෆ්‍රෙට් බෝඩ් ඔයිල් එක. ඉතින් මේ ෆ්‍රෙට් බෝඩ් ඔයිල් එක ඔයාලට මෙන්න මේ විදිහට ඩිරෙක්ට් මේකට බිඳුව ගානේ අවම දාගන්න පුළුවන්. හැබැයි අපි සජෙස්ට් කරනවා එතකොට මෙන්න මේ වගේ එක්සස් ස්පිල් වෙන්න පුළුවන් නිසා ඔයාගේ ක්ලෝත් එකට පොඩ්ඩක් ෆ්‍රෙට් බෝඩ් ඔයිල් ගන්න. ෆ්‍රෙට් බෝඩ් ඔයිල් අරන් ඔයා ඒක ඇප්ලයි කරන්න මෙන්න මේ ෆ්‍රෙට්ස් වල. ඉස්සරලා මෙන්න මෙහෙම ඇප්ලයි කරගෙන යන්න රෆ්ලි. ඊට පස්සේ අපි මේක හොඳට පොලිෂ් කරගමු. ඔයාලට මෙහෙම ඇප්ලයි කරගෙන යද්දි තේරෙනවා නම් මේක ඇප්ලයි කරපු ගමන් ඔයිල් ටික එකපාරම නැති වෙනවා කියලා. ඒ කියන්නේ මේ ඔයිල් ඉතාම ඉක්මනට මේ ෆ්‍රෙට් බෝඩ් එකට ඇබ්සෝබ් කරගෙන ඉවරයි. ඒ කියන්නේ මේ ෆ්‍රෙට් බෝඩ් එකේ ඔයිල් තිබිලම නැහැ. ඉතින් ඒක ඇත්තටම ප්‍රශ්නයක් නැහැ. හිතන්නකෝ ඔයා 92 ෆ්‍රෙට් බෝඩ් ඔයිල් එක ඇප්ලයි කරගෙන යද්දිත් ඒ ප්‍රශ්නම ආවා කියලා. ඉතින් ඒ කියන්නේ ඇත්තටම මේ ෆ්‍රෙට් බෝඩ් එකේ ඔයිල් තිබිලම නැහැ. ඉතින් වඩා සුදුසුයි 91 එක ඇප්ලයි කරොත් ඒ වගේ ලාවට ඉතින් කරගන්න දෙයක් නැහැ නේ. හරි. ඔයා හොඳට ඔයාගේ ෆ්‍රෙට් බෝඩ් ඔයිල්ස් ඇප්ලයි කරගන්න මේ වුඩ් එකට හොඳට උරනකම්. ඉතින් ඔයාලට තේරෙනවා ඇප්ලයි කරාට පස්සේ පොඩ්ඩක් ෂයින් එකක් වගේ එනවා. උඩ ලේ එකක් හිටින ඔයිල්. ඒ කියන්නේ මේකට අවශ්‍ය ප්‍රමාණයට ඔයා ඔයිල් ඇප්ලයි කරගෙන ඉවරයි. තවත් දෙයක් මේක ඇප්ලයි කරද්දී අනිවාර්යෙන් මතක තියාගන්න ඔයා ඇප්ලයි කරන්න ඕනේ මෙන්න මේ වුඩ් ග්‍රේන්ස්. දැන් මේක නම් වුඩ් ග්‍රේන්ස් තියෙන්නේ මෙන්න මේ ෆ්‍රෙට් බෝඩ් එකට සමාන්තරව. ඔයා ඇප්ලයි කරන්න ඕනේ ඊට හරියටම විරුද්ධ අතර නැත්තම් ලම්බකව. මේ පැත්තට මෙහෙම ඇප්ලයි කරාට වැඩක් නැහැ. එතකොට මේ වුඩ් ග්‍රේන්ස් ඇතුළට යන්නේ නැහැ ඔයිල්. ඔයා ඇප්ලයි කරන්න ඕන මෙන්න මේ පැත්තට. ඉතින් ඔයා කීප වතාවක්ම ඔයා ඔයිල් දාගත්ත පැත්තෙන් ඔයාගේ ක්ලෝත් එක මෙන්න මෙහෙම 3-4 පාරක් ෆ්‍රෙට් බෝඩ් එක හොඳට පොලිෂ් කරන්න. එහෙම නැත්නම් හොඳට පිරිපදින්න. එහෙම නැත්නම් හොඳට පිරිමදින්න. එතකොට ඔයාගේ ෆ්‍රෙට්ස් අස්සට මේ වුඩ් ග්‍රේන්ස් වලට හොඳට ඔයාගේ ඔයිල් එක ලීක් වෙනවා.
හරි ඉතින් මේක ඇප්ලයි කරගෙන ඉවරයි දැන් මම කිව්වා අපි යූස් කරේ අද 92 මේක යූස් කරාට පස්සේ වේලෙන්න තියන්න අවශ්‍ය නැහැ පැය 24ක් එහෙම තියන්න අවශ්‍ය නැහැ අපිට මේ වෙලාවෙම මේක ක්ලීන් කරලා එක්සස් ඔයිල් ටික අයින් කරගන්න පුළුවන් මතක් කරලා ඔයාලා ඩ්‍රයි ක්ලෝත් එකක් නැත්නම් අපි යූස් කරපු ක්ලෝත් එකේ වේලුණු පැත්තකින් මේක එක්සස් ඔයිල් ටික මෙන්න මෙහෙම පිරිමැදලා අයින් කරන්න හොඳයි දැන් මම මේ මගේ දකුණු අත පැත්ත ෆ්‍රෙට්ස් ටික කන්ඩිෂන් කරගෙන ඉවරයි හැබැයි තාම මම මගේ වම් අත පැත්ත ෆ්‍රෙට් ටික කන්ඩිෂන් කරගත්තේ නැහැ හැබැයි දැනට මට හොඳට ඩිෆරන්ස් එකක් පේනවා ඔයා කන්ඩිෂන් කරපු ෆ්‍රෙට්ස් ටික නිකන් බ්‍රෑන්ඩ් නිව් ගිටාර් එක ෆ්‍රෙට්ස් වගේ අලුත්ම ගිටාර් එක ෆ්‍රෙට්ස් වගේ හැබැයි වම් පැත්තේ ෆ්‍රෙට්ස් ඔයාලට තේරෙනවා පරණ ගිටාර් එක වගේ නිකන් කිසිම කෑයක් කරලා නැහැ වගේ. ඉතින් ඔයාගේ ගිටාරේ ෆ්‍රෙට්බෝඩ් එකත් මෙන්න මේ විදිහට ඇති. ඔයාලට වෙනසක් තේරෙන්නේ නැතුව ඇති. මොකද ඔයා එක සැරයක්වත් කන්ඩිෂන් කරගෙන නැති නිසා. ඒ නිසා අපි ඔයාලට දෙන ඇඩ්වයිස් එක තමයි ඔයාගේ ගිටාරේ ෆ්‍රෙට්බෝඩ් එක අඩුම තරමේ අවුරුද්දකට දෙපාරක් හරි තුන් පාරක් හරි කන්ඩිෂන් කරගන්න. එතකොට ඔයාගේ ෆ්‍රෙට්බෝඩ් එකේ තියෙන දෝෂ ෆ්‍රෙට්බෝඩ් එක පැලෙන එක ෆ්‍රෙට්බෝඩ් එක චිප් වෙන එක මේ ෆ්‍රෙට්ස් බහින එක මේ හැම දෙයක්ම වගේ අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව බලන කෙනාට සහ ප්ලේ කරන ඔයාට ගිටාර් එකේ පෙනුමත් සෑහෙන දුරට ඉම්ප්‍රූව් වෙනවා මෙන්න මේ ෆ්‍රෙට්බෝඩ් ඔයිල් එකක් ඔයා යූස් කරොත්. ඉතින් මේ ෆ්‍රෙට්බෝඩ් ඔයිල් මෙතනදී ගන්න ලින්ක් එක අපි පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් අපි ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.